Hi everyone. මම ඔයාලට පොරොන්දු වුණ විදිහටම මෙන්න අනිත් වීඩියෝ එක ඔයාලට අරගෙන ආවා. මේ විදිහට ඉංග්‍රීසි ඉගෙන ගත්තොත් ඔයාලට කිසි දවසක ඉංග්‍රීසි කතා කරන්න බැරි වෙන්නේ නැහැ. අමතක වෙන්නේ නැහැ. කවුද ගියේ නැත්තේ? කවුද කෑවේ නැත්තේ? කවුද ආවේ නැත්තේ? මෙන්න මේ දේවල් අපි මේ වීඩියෝවෙන් සාකච්ඡා කරලා බලමු. අපි මීට කලින් කතා කළේ කවුද ගියේ? Who went? එහෙමනම් කවුද ගියේ නැත්තේ? අපි ඒ සඳහා දැනගන්න ඕනේ went කියන අතීත ක්‍රියාව නිර්මාණය වෙලා තියෙන ආකාරය. මෙන්න මේ විදිහට ඉගෙන ගත්තොත් තමයි ඔයාට අවබෝධයෙන් යුතුව මේක මතක තියාගන්න පුළුවන්කම ලැබෙන්නේ. සෑම අතීත කාල ක්‍රියාවක් තුළම did කියලා උපකාරක ක්‍රියාවක් සැඟවිලා තියෙනවා එහි වර්තමාන ස්වරූපයත් එක්ක. අන්න ඒකට තමයි අපි not එකතු කරන්නේ. එතකොට අපි කතා බහේදී කියන්නේ didn't කියලා. Who didn't go? කවුද ගියේ නැත්තේ? Who didn't go? කවුද කෑවේ නැත්තේ? Who didn't eat? අන්න ඒ විදිහටමයි ඒකත් නිර්මාණය වෙන්නේ. කවුද කෑවේ? Who ate? කවුද කෑවේ නැත්තේ? Who didn't eat? කවුද ආවේ? Who came? අපි දැන් කතා කරන්නේ කවුද ආවේ නැත්තේ? Who didn't come? Who didn't come? කවුද දැක්කේ? Who saw? කවුද දැක්කේ නැත්තේ? Who didn't see? Who didn't see? කවුද දුන්නේ? Who gave? කවුද දුන්නේ නැත්තේ? Who didn't give? Who didn't give? කවුද බිව්වේ? Who drank? කවුද බිව්වේ නැත්තේ? Who didn't drink? කවුද ගත්තේ? Who took? කවුද ගත්තේ නැත්තේ? Who didn't take? කවුද ලිව්වේ? Who wrote? කවුද ලිව්වේ නැත්තේ? Who didn't write? Who didn't write? කවුද වැඩ කළේ? Who worked? කවුද වැඩ කළේ නැත්තේ? Who didn't work? කවුද ගෙව්වේ? Who paid? කවුද ගෙව්වේ නැත්තේ? Who didn't pay? මෙන්න මේ විදිහට ඔයා අවබෝධයෙන් යුතුව ඉංග්‍රීසි ඉගෙන ගන්න ඕනේ. එතකොට කිසිම දවසක ඉංග්‍රීසි අමාරු වෙන්නේ නැහැ. ඉතින් මෙන්න මේ විදිහට අවබෝධයෙන් යුතුව ඉංග්‍රීසි ඉගෙනගෙන ඉංග්‍රීසි කතා කරන්න අවශ්‍ය නම් මෙන්න මේකටත් සවන් දෙන්න අමතක කරන්න එපා. ඔයා මගේ ඔන්ලයින් ක්ලාසස් ඒ වගේම නේවාසික පුහුණු කඳවුරු වලට සම්බන්ධ උනන්දුවක් දක්වන කෙනෙක් නම් මෙන්න මේකට සවන් දෙන්නත් අමතක කරන්න එපා. ළමයින්ට සහ වැඩිහිටියන්ට ව්‍යාකරණානුකූලව ඉංග්‍රීසි කතා කිරීම පුහුණුව කරනවා ඔන්ලයින් ක්ලාසස් ලෙස. එක කණ්ඩායමකට බඳු උගන්වන්නේ සිසුන් 10 දෙනෙක් පමණයි. මාසෙකට පැය 8ක් උගන්වනවා. මාසික ගාස්තුව ළමයින්ට නම් රුපියල් 2000ක් විතරයි. වැඩිහිටියන්ට රුපියල් 3000ක් විතරයි. දැන් මේක බැලු බැලමට ලොකු මුදලක් වගේ පේනවා. ඔයාම කල්පනා කරලා බලන්න කණ්ඩායමකට ඉන්නේ 10 දෙනෙක් පමණයි. එතකොට විතරයි පුහුණු වෙන්න අවස්ථාව තියෙන්නේ. පුහුණු වුණොත් විතරයි ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් වෙන්නේ. කණ්ඩායමකට එකතු වෙන්න අපහසු නම් ඒ සඳහා වෙලාවක් නැත්නම් Tamanට පහසු වෙලාවක් සූදානම් කරගන්න පුළුවන් මාත් එක්ක කතා කරගෙන. මාසෙකට පැය 6ක් ප්‍රැක්ටිස් කරනවා රුපියල් 10000ක් පමණයි පන්ති ගාස්තුව වෙන්නේ. මීට කලින් කතා කරේ අපි ඔන්ලයින් ක්ලාසස් ගැන. දැන් අපි කතා කරන්නේ නේවාසික කණ්ඩායම් පන්ති ගැන. සාමාන්‍ය පෙළ විභාගයෙන් පසුව උසස් පෙළ විභාගයෙන් පසුව එහෙමත් නැත්නම් වැඩිහිටියන්ට මේ පාඨමාලාවට සම්බන්ධ වෙන්න පුළුවන්. ඒත් එක කණ්ඩායමකට බඳව ගන්නේ 10 දෙනෙක් විතරයි. මේකයි විශේෂත්වය. කණ්ඩායමේ පිරිස අඩු වෙනකොට ඔයාට පුහුණු වෙන්න ලැබෙන පැය ගණන අවස්ථාව වැඩි. එහෙමනම් ඔබට නියත වශයෙන්ම ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්. මේ පන්තියේ විශේෂතා ගොඩක් තියෙනවා. ව්‍යාකරණ සමග කතා පුහුණුව දවසකට පැය 10ක්ම සිදු කරනවා. එහෙනම් හිතා ගන්න පුළුවන් නේද කොයිතරම් ප්‍රමාණයක් පුහුණු වෙන්න ඔබට අවස්ථාව දීලා තියෙනවද කියලා. ආහාර පාන සමග නවාතැන් පහසුකම් සපයනවා. සම්පූර්ණ පාඨමාලා ගාස්තුව රුපියල් 75000ක් පමණයි. මේ ගාස්තුව කියනකොට මේක ලොකු මුදලක් විදියට ඔයාට පේනවා. නමුත් අතිශයින්ම ප්‍රායෝගික වෙන්න. යථාර්ථයේ තේරුම් ගන්න. 75000 බෙදලා බලන්න දින 45න්. දිනකට ඔබ වැය කරන්නේ 1666ක් පමණයි. කන්න බොන්න අවස්ථාව ලැබෙනවා. ඉනුම් හිටුම් ලැබෙනවා. දවසකට පැය 10ක් ඉංග්‍රීසි කතා කරන්න පුහුණු කරනවා. දැන්වත් ඔබ ප්‍රඥාව අවදි කරගත යුතුයි. දැන්වත් ඔබ යථාර්ථයේ තේරුම් ගත යුතුයි. එහෙමනම් ඔයාගේ සැබෑ උවමනාව සැබෑ කැමැත්ත
ඉංග්‍රීසි කතා කරන්න නම් ඔබ නියත වශයෙන්ම ඉංග්‍රීසි කතාව පුහුණු විය යුතුයි. ඔයාට තාමත් ඉංග්‍රීසි කතා කරන්න බැරි නම් වරද තියෙන්නේ ඔයාගේ අතේමයි. ඔයා හරි දේ හරි විදිහට තෝරගන්න දන්නේ නැතිකම නිසායි. මේක කිව්වට අමනාප වෙන්න එපා. නමුත් මේක නෙමෙයිද සත්‍ය. ඔබ ඉගෙන ගන්න ක්‍රමය වෙනස් කරන්න. ඔබට සුදුසුම පන්තියකට සහභාගී වෙන්න තරම් ඔබ ප්‍රඥාවන්ත විය යුතුයි. ඔයා මගේ පන්තියට සහභාගී වෙන්න අවශ්‍ය නැහැ. මොන පන්තියට සහභාගී වුණත් හොඳ ගුරුවරයෙකු යත්තේ කුඩා කණ්ඩායම් පන්තියකට සහභාගී වුණොත් ඔබට පුහුණු වෙන්න අවස්ථාව වැඩියෙන් ලැබෙනවා නම් ඔයාට අනිවාර්යයෙන්ම ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්. මේක තමයි පරම සත්‍යය. ඔබ එකඟ නම් මා සමග ඔයා මේ වීඩියෝව ඔයාගේ හිත මිතුරන් අතරේ ෂෙයා කරන්න. ඔයා ඊළඟ කණ්ඩායමට එකතු වෙන්න කැමති නම් අපිත් එක්ක 071 011 22 62ට දැන්ම WhatsApp පණිවිඩයක් යොමු කරන්න.